දවසක් ආදරණීය දුවල පුතාලා හැමෝටම පුතේ ඔයාලගේ හෙට දවස තමයි ජීවිතයේ තියෙන අභියෝගාත්මකම නැත්නම් ඔයාලා ශිෂ්‍යත්ව විභාගයට මුහුණ දුන්නාට පස්සේ ඔයා මුහුණ දෙන තීරණාත්මකම විභාගය වෙන්නේ. ඉතින් හෙට දවසේ එක්සෑම් එකට යන ඔයාලා වෙනුවෙන් සර්ට පොඩි කාරණා ටිකක් මතක් කරන්න ඕනේ. පළවෙනි කාරණේ තමයි පුතේ හෙට දවසේ ඔයා යන්නේ ඔයාගේ ජීවිතයේ තීරණාත්මක කඩයිමකට. එතකොට ඔයාගේ අම්මයි තාත්තයි අවුරුදු 11ක් ඔයාව ඉස්කෝලේ යවලා හරිද පොඩි කාලේ ඉඳලා ඔයාව මොන්ටිසෝරි යවපු තැන ඉඳලා අම්මයි තාත්තයි ඔයා ගැන බලාපොරොත්තු ගොඩක් තියාගෙන ඉන්නවා. එතකොට ඒ අම්මගේ තාත්තගේ බලාපොරොත්තු වලට ඒ හීන වලට පණ දෙන්න පුළුවන් ඔයාට හෙට දවසේ. ඒක නිසා හොඳට මතක තියාගන්න අම්මයි තාත්තයි බලාගෙන ඉන්නේ ඔයා මේ තරඟේ දිනලා එනකන්. ඔයා මේ ගේම් එක දිනලා එනකන්. ඒ වගේම තමයි එක වසරේ ඔයාට ඉස්කෝලේට යද්දි එක වසරෙන් ඔයාව බාරගත්ත එක වසරේ ටීචර්ගේ ඉඳලා 11 වසරේ අවසානයේ දක්වා පුතේ ඔයාට ඉස්කෝලේ උගන්වපු හැම ගුරුවරයෙක්ම හැම ටීචර් කෙනෙක්ම හැම සර් කෙනෙක්ම පුතේ ඔයා දිනනකම් හරි ආසාවෙන් බලාගෙන ඉන්නවා. ඒ මිනිසුන්ගේ ජීවිතවල ඔයාලා කියලා කියන්නේ පුතේ අතරමඟදී හම්බ වෙච්ච නමුත් ඔයාලා දිනුවා කිව්වට පස්සේ එයාලගේ ජීවිතේට එයාලා කරපු කැපකිරීම වලට ඒ දේවල් මතක් කරලා මොනවා වෙලේ හරි සතුටු වෙන්න පුළුවන් අහිංසක හිත් තියෙන සුන්දර මිනිස්සු කොටාසයක්. ඒක නිසා ඔයාලගේ අහිංසක අම්මා තාත්තා ඒ වගේම තමයි එක වසරේ ඉඳලා උගන්වපු 11 වසර දක්වා උගන්වපු හැම ගුරුවරයෙක්ම හැම ටීචර් කෙනෙක්ම හැම සර් කෙනෙක්ම බලාගෙන ඉන්න පුතේ ඔයා මේ තරඟේ දිනලා එනකන්. ඒ වගේම තමයි ඔයාට එක එක විදියට මේ ඉගෙන ගන්න එන අවුරුදු 11ක කාල සීමාව ඇතුළේ පුතේ එක එක අවදිවල කට්ටිය උදව් කරන්න ඇති. සමහර විට ඔයාට ඔයාගේ නෑදෑයෝ ඉන්න කට්ටියට පොත්පත් දීලා තියෙන්නේ නැති. හරිද? සමහර විට ක්ලාස් එකට යන්න නැත්නම් ඉස්කෝලේට යන්න බෑග් එක සමහර විට ඇඳුම් අරන් දීලා ඇති, සපත්තු අරන් දීලා ඇති. නේද? චූටි කාලේ ඉඳන් ඔයාට උදව් කරපු ගොඩක් අය ඇති. එතකොට මේ හැමෝම බලාන ඉන්නේ ඔයාගේ මේ හෙට දවසේ මුහුණ දෙන විභාගයට ඔයා කොහොමද ෆේස් කරන්න කියන එක සහ ඔයා ප්‍රතිඵල එන දවසේදී ඒ හැමෝගෙම ඒ හැමෝටම ප්‍රතිඵල එන දවස වෙද්දී ඔයාට පුළුවන් නම් ඒ හැමෝටම සතුටු හිතෙන විදිහේ ඒ හැමෝගෙම බලාපොරොත්තු ඉටු වෙන විදිහේ ප්‍රතිඵලයක් අරන් දෙන්න හැමෝගේ මූණට හිනාවක් ගේන්න අන්න එදාට ඔයාට සතුටු වෙන්න පුළුවන් මම මගේ වගකීම මම්මගේ තාත්තගේ හිණ ටික හැබෑ කරා ගුරුවරුන්ගේ හිණ ටික හැබෑ කරා මගේ නෑදෑයින්ගේ මගේ සහෝදර සහෝදරියන්ගේ මම දිනනකම් බලාගෙන ඉන්න මගේ චූටි නංගිලා මල්ලිලාගේ මගේ පාරේ මගෙන් පස්සෙන්න බලාගෙන ඉන්නේ නංගිලා මල්ලිලාගේ බලාපොරොත්තු වලට හීන වලට පණ දෙන්න මට පුළුවන් වුණා කියලා. එහෙනම් පුතේ හෙට තමයි දවස මතක තියාගන්න සාමාන්‍යයෙන් ඔයා පිටත් වෙන වෙලාවට වෙනදා ඉස්කෝලේ තියෙන්නේ 7:00ට නම් ඔයා සමහර විට පැය භාගයයි නම් 7ට යනවා ඇති. හැබැයි එක්සෑම් එක පටන් ගන්න වෙලාවට වඩා අඩුම පැය භාගයක්වත් වේලසනින් ඔයා අනිවාර්යයෙන්ම විභාග මධ්‍යස්ථානයට යන්න ඕනේ. ඒ වගේම තමයි අද දවසේ නිදා ගන්න කලින් අනිවාර්යයෙන්ම හෙට දවසේ විභාගයට අදාළව ඔයාගේ ඇඩ්මිෂන් එක, ඒ වගේම තමයි ඔයාගේ ID එක, ඒ කියන්නේ ඔයාගේ හැඳුනුම්පත ඒ වගේම ඒ ඇඩ්මිෂන් එක හරියට සයින් කරලා ඒ දේවල් ටික හදාගෙන තියෙනවද කියන එක බලන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම අමතර පෑන් කීපයක් අරන් යන්න. සමහරක් ළමයි එකම පෑනයි අරන් යන්නේ විභාගයට. හැබැයි එතනට ගියාට පස්සේ පුතේ පෑන ලියවෙන්නේ නැති වුණොත් යාළුවන්ගෙන් අපිට එවෙල ඉල්ලන්න බෑ. සමහර විට යාළුවා ගාවත් තියෙන එක පෑනයි වෙන්න පුළුවන් නේ. ඒක නිසා අමතර පෑන් කීපයක් පැන්සල ඊට පස්සේ ඉරේසර්ස් හරිද පැන්සලක් අරන් යනවනේ ඒක අනිවාර්යෙන් කටර් කරන්න කටර් එකක් මේ ෂාප්නර් එකක් ඊළඟට ඔයාට කවකටු පෙට්ටියක් හරිද මේ වගේ දේවල් ඔයාගේ පේපර් එක ලියද්දී ඔයාට ඕනේ කරන හැම දෙයක්ම ගත්තද කියලා අනිවාර්යෙන් දෙපාරක් චෙක් කරන්න ඕනේ. ID එක ඇඩ්මිෂන් එක ගත්තද කියලා චෙක් කරන්න ඕනේ. ඒ වගේම තමයි වෙනදට වඩා අනිවාර්යෙන්ම පැය භාගයක්වත් විභාගය පටන් ගන්න කලින් ඔයා ගෙදරින් පිටත් වෙන්න ඕනේ විභාග ශාලාවට යන්න පැය භාගයක්වත් වේලසන ටයිම් එක තියන්න. මොකද අතරමඟදී සමහර විට බස් එකක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙන බස් එක නැති වෙන්න පුළුවන්. හරිද? ඒක නිසා එහෙම වුණොත් ඒක ඔයාගේ විභාගයේදී ඔයාට ලොකුවට බලපානවා. ඒක නිසා මේ කාරණා ටිකත් මතක තියාගන්න විභාගයට සූදානම් වෙන්න ඕනේ. ඒ වගේම තමයි අද දවසේ විභාගයට කලින් දවසේ පාන්දර 3-4 වෙනකම් පාඩම් කරනවට වඩා හොඳයි. අද දවසේ ඔයා සාමාන්‍ය සැහැල්ලුවෙන් ඉන්න ප්‍රමාණවත් නිින්දක් අඩුම ලබා ගන්න. පැය 6කට 5කට වගේ ආසන්න ප්‍රමාණයක ප්‍රමාණවත් නිින්දක් ඔයා ලබා ගන්න ඕනේ. මොකද පළවෙනි දවසේ ඔයාගේ මානසික තත්වය මානසික තත්ත්වය බොහොම සතුටින් පේපර් එකට යනවා නම් තමයි ඔයාට විභාගයට ගොඩක් ඒ කියන්නේ බයක් නැතිව නැත්නම් ඔයාගේ පළවෙනි දවසේ පොඩි චකිතයක් තියෙනවනේ විභාගයට යද්දි. හරිද? ඒ චකිතේ නැතිව විභාගයට ඔයාට මුහුණ දෙන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අනික් කාරණේ තමයි විභාග ශාලාවට ගියාට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම විභාග අංකයේ හරියටම තියෙන ඩෙස් එකේ නිවැරදිව වාඩි වෙන්න.
ඒ පටල ගන්න එපා. ඊට පස්සේ මොකද සමහර විට හිස් ඩෙස් එකක් තිබිලා එතන ගිහිල්ලා වාඩි වෙනවා. ඊට පස්සේ විභාගයට විනාඩි 5ක් 6ක් තිබිලා ඒ ඩෙස් එකේ අදාළ කෙනාවත් ඔයාට ආයෙ හිට මෙහෙට මාරු වෙන්න වෙනවා. මෙන්න මේ වගේ දේවල් අවසාන මොහොතේ යන ළමයිට වෙනවා. ඒක නිසා එහෙම වෙන්න එපා. එතකොට කලබල වෙනවා ඔයා. එතකොට විභාගයේදී ඒක ඔයාට බලපාන්න පුළුවන්. අපි මතක් කරගෙන ඉන්න දේවල් ටික මතකයේ අපේ තියෙන දේවල් ටික හරියට අපිට පිළිවෙලකට එළියට ගන්න බැරි වෙනවා පේපර් එකේදී අවශ්‍ය දේවල් ටික. අනිත් එක තමයි දැන් අපි 11ක් අවුරුදු 11ක් ගියා. හැබැයි ඔය අවුරුදු 11 පුරාවට ඔයා ඉගෙන ගත්ත දේවල් වලින් යම් කොටසක් තමයි විශේෂයෙන්ම 10 සහ 11 වසර විෂය නිර්දේශයේ හැම පේපර් එකම යම් කොටසක් තමයි අහන්නේ. ඒක නිසා ඔයා තාර්කික වෙන්න ඕනේ, ඔයාට පුළුවන් වෙන්න ඕනේ පේපර් එකේ අහන ප්‍රශ්නය හරියට තේරුම් අරගෙන හැම පේපර් එකක මේ ප්‍රශ්නයට අදාළව ඔයාගේ පිළිතුර ලබා දෙන්න. ඒ වගේම තමයි මතක තියාගන්න මෙන්න මේ කාරණේද ගොඩක් වෙලාවට දැන් ඔයාට මෙහෙම හිතෙනවා ඇති සර් මම පේපර් එකට අදාළව අනේ හැම කාරණයක්ම බලා ගන්න බැරි වුණානේ. හැම පාඩමක්ම මට පේපර් එකට අදාළව හැම පාඩමක්ම මට බලා ගන්න බැරි වුණානේ. ඒක නිසා මට මම බලාපොරොත්තු වෙන්නේ ඒ පාස් එක නැත්නම් ඒ 9කට යන්න බැරි වෙයිද සර් කියලා හිතේ බයක් තියෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න පේපර් එකට 100%ක් සූදානම් වෙලා ඒ කියන්නේ විෂය නිර්දේශයේ සියලුම දේවල් 100%ක් බලාගෙන පේපර් එකට යන දරුවෝ ඉන්නේ ඉතාම අතලොස්සක්. හැබැයි ඒ පාස් එකක් ගන්න ඔයාට 100%ක් මේ දේවල් මතක තියෙන්න අවශ්‍ය නැහැ පුතේ. ලකුණු 75කින් තමයි මේ පාස් එකක් දෙන්නේ. ඒක නිසා අපිට යම් අඩුපාඩු ඔයාගේ තියෙනවා නම් ඒ අඩුපාඩු වෙච්ච දේවල්, මගේ හැරිච්ච දේවල්, වැඩ ඉවර කරගන්න බැරි වෙච්ච දේවල්, ෂෝට් නෝට් එකේ බලා ගන්න බැරි වෙච්ච දේවල්, හරිද? සමහර විට ගණන් වල, විද්‍යාව, ඉංග්‍රීසි වල, ඉතිහාසයේ, සිංහල වල ඔයාගේ මොකක් හරි විෂයකට අදාළව තව කොටස් ඉතිරි වෙලා තියෙනවා නම් ඒ කොටස ගැන පසුතැවෙන්න එපා. ඒ ටික අනේ තව වතාවක් බලන්න තිබ්බනම් කියලා. නමුත් ඔයා දැනට මේ කාල සීමාව ඇතුළේ හොඳට ප්‍රැක්ටිස් කරලා තියෙනවා. ඔයා හොඳට පේපර්ස් ලියලා තියෙනවා. ඔයා හොඳට මහන්සි වෙලා තියෙනවා. ඔයා ඔයාගේ පුළුවන් උපරිමය ඔයා කරලා තියෙනවා. එහෙනම් ඔයාට තියෙන්නේ ඒ උපරිමය ගැන සතුටු වෙලා සතුටින් ගිහිලා මේ විභාගයට ලියන්න. හරි. ඒක නිසා මම අය පුතාලට මතක් කරනවා මේ අතපසු වෙච්ච දේවල් පිළිබඳව දිගින් දිගටම හිතන්න එපා. සමහර වෙල ඔයාගේ අතපසු වීම තියෙන්නේ නැති. සමහර වෙල නෝට්ස් වල තව බලා ගන්න ඉතිරි වෙච්ච කොටස් ඇති. ඒ දේවල් පුළුවන් විදියට ඉතිරි කාලයේදී මැනේජ් කරගෙන බලන්න. ඉස්සරහට තියෙන විෂයන් වලත් ඒ විදියටමයි. හැබැයි ඒ පිළිබඳව දිගින් දිගටම හිත අනේ මට මේක බැරි වුණානේ, අනේ මට මේ කොටස බලා ගන්නනේ ඕනේ, මේ බැරි වෙච්ච කොටසම බලා ගන්න ඕනේ කියලා ඒ පිටිපස්සෙම යන්න එපා. බැරි වෙච්ච කොටස ගැනම හිතන්න එපා. එහෙම වුණොත් ඔයා දන්න ගොඩක් දේවල් ඔයාට අවසාන මොහොතේදී අමතක වෙන්න පුළුවන්. ඒක නිසා එහෙනම් ඔයා ජීවිතේ දිනලා එනකන් ඔයාගේ අම්මා තාත්තා ගොඩක් ආදරෙන් බලාගෙන ඉන්නවා. ඔයාගේ ගුරුවරු ගොඩක් ආදරෙන් බලාගෙන ඉන්නවා. මතක තියාගන්න මේක අපි දිනලම ඉවර කරන්න ඕනි ගේම් එකක්. ඒක නිසා හොඳට ෆේස් කරන්න, හොඳට විභාගයට යන්න අනිවාර්යයෙන්ම තව දෙයක් තමයි හැම ළමෙක්ම උදේට කෑම කාලා යන්න ඕනේ. ගොඩක් වෙලාවට අපි දැකලා තියෙනවා විභාග ශාලාවලට යද්දී සමහරක් වෙලාවට ළමයි පාඩම් කරලා රැත් පාඩම් කරලා ඔයා දැන් පහුගිය සතිය පුරාවට ගොඩක් මහන්සි වෙලා ඉන්නේ. අපි දන්නවා. හරි මම දන්නවා ඔයාට දැන් ගොඩක් මහන්සි කියනක. ඔයාටත් ඒක තේරෙනවා. ඉතින් සමහරක් වෙලාවට අන්තිම මොහොතේත් ඔයා පාඩම් කරනවා කෑම කන්නේවත් නැහැ. නමුත් එහෙම කරන්න එපා පුතේ. හොඳට කෑම කන්න උදේට කෑම කන්න අතපසු කරන්න එපා උදේ කෑම එක. හරිද? අනිවාර්යෙන් කෑම කාලා හරිද නියම වෙලාවට විභාග ශාලාවට යන්න. සතුටින් විභාග ශාලාවට යන්න. අම්මා තාත්තට අනිවාර්යයෙන්ම වැඳලා හරිද? ඔයාගේ ආගම මොකක් වුණත් ඒ ආගමට අදාළ ආගමික කටයුතු ටික කරලා හරිද? ඔයා ඔයාගේ ආත්ම විශ්වාසය තියාන මට මේක කරන්න පුළුවන් කියන විශ්වාසය තියාන මම මේක කරනවාමයි කියන විශ්වාසය තියාන මයි පුතාලා හෙට දවසේ අනිවාර්යෙන් විභාගයට යන්න. එතකොට මේ කාල සීමාව ඇතුලේ මගෙත් එක්කන් අවුරුද්දක් අවුරුදු දෙකක් සමහර විට මාස 6ක් මාස 3ක් සමහර විට මාසයක් සමහර විට සති දෙකක් තුනක් මගෙත් එක්ක හිටපු දරුවෝ ඇති පුතේ ලංකාවේ ඉන්න හැම ආදරණීය දුවෙක්ටම පුතෙක්ටම තමන්ගේ ජීවිතේ හීන හැබෑ කරගන්න පුළුවන් වෙන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න කියලා සර් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් දැන් තමයි ඔයාගේ හොඳම වෙලාව ඇවිල්ලා තියෙන්නේ. හෙට තමයි ඔයාගේ ජීවිතයේ පුතේ තීරණාත්මක විභාගයට මුහුණ දෙන්නේ. ඒක නිසා හෙට දවසේ ඔයා මේ හෙට තියෙන විභාගේ ඔයා හොඳටම ෆේස් කරන්න ඕනේ. හොඳටම උත්තර ටික ලියන්න ඕනේ, රයිට්? ඒක නිසා ඒක හොඳට මතක තියාගන්න. ඔයාට මේක කරන්න පුළුවන්. ඔයාට මේක කරන්න පුළුවන්. ඒ ආත්ම විශ්වාසයෙන් ඔයා යන්න. ඔයා දන්න ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත් පුතේ මේ ඔය අවුරුදු 11 පුරාවට ඉගෙන ගත්ත දේවල් වල ඔයාගෙන් අහන කොටස් ටිකට ඔයා හරියටම ප්‍රශ්න කියවලා හරියට අවබෝධ කරගෙන මම පුතාලා හොඳට උත්තර ලියන්න. එහෙනම් හැම කෙනෙක්ටම මේ 9ක් ගන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.
ඉතින් අවුරුදු මම කලින් කිව්වා වගේ අවුරුදු 2ක් මාස 6ක් සමහර විට මාසයක් සති 2-3ක් හෝ සමහර විට YouTube එකෙන් මගේ පාඩමක් දෙකක් හරි බලපු නොබලපු ලංකාවේ හෙට දවසේ විභාගය ලියන හැම ආදරණීය දුවෙක්ටම පුතෙක්ටම අම්මා තාත්තගේ හීන ටික හැබෑ කරන්න ගුරුවරුන්ගේ හීන ටික හැබෑ කරන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හෙට ඔයා අනිවාර්යයෙන්ම දිනනවා. මට ඒක විශ්වාසයි. ඔයාට ඒ නමයක් ගන්න පුළුවන්. ඔයා ඒක විශ්වාස කරන්න ඕනි. ඒක නිසා හොඳට විභාගයට ෆේස් කරලා හෙට දවසේ සතුටින් විභාගයට යන්න. හෙට පිටින් පටන් ගන්න විභාගයේ අවසාන දවස දක්වා දින 9ක කාල සීමාව ඇතුලේ හරි පිළිවෙලකට එක දවසකවත් අඩුපාඩු කරන්නේ නැතිව හැම දවසකම ඇඩ්මිෂන් එක ඊළඟට ඔයාගේ ඒ ෂෝට් නෝට් බලනවා නම් පේපර්ස් බලනවා නම් පාස් පේපර්ස් බලනවා නම් ඒවා හරියට කාලේ කළමනාකරණය කරගෙන හරි පිළිවෙලකට බලාගෙන ඔයාට හොඳට අත්‍යවශ්‍ය කොටස් වලට වැඩි අවධානය දීලා හරිද පාස් පේපර්ස් එහෙම අපි බලනකොට අත්‍යවශ්‍ය කොටස් තියෙනවා අනිවාර්ය විභාගයට එන කොටස් තියෙනවා හැම පේපර් එකකම ඒ කොටස් වලට වැඩි අවධානය දීලා ඔයාගේ කාලය කළමනාකරණය කරගෙන හොඳට විශ්වාසයෙන් යුතුව ගිහිල්ලා හෙට දවසේ විභාගයට වාඩි වෙන්න. ඒ වගේම ඉතුරු දවස් 8ත් නැත්නම් දවස් 9ම හොඳට විභාගය ලියලා ප්‍රතිඵල එන දවසේ ප්‍රතිඵල බලද්දී ඔයාට සතුටු වෙන්න පුළුවන් නම් ඇත්තටම මම මගේ උපරිමය කළා. ඇත්තටම මම මගේ අම්මයි තාත්තයි සතුටු කළා. අම්මයි තාත්තයි විඳපු දුක්වලට හරිද අම්මයි තාත්තයි කොච්චර මම වෙනුවෙන් කැපකිරීම කරාද ඒවට මට උපරිම සාධාරණ ඉටු කරන්න පුළුවන් කියලා ඔයාට ප්‍රතිඵල එන දවසේ සතුටු වෙන්න පුළුවන් විදිහේ ප්‍රතිඵලයක් ලබා ගන්න හෙට දවසේ හොඳට මහන්සි වෙලා විභාගයට පෙනී හිටින්න. එහෙනම් පුතේ හැමෝටම සුබානාගතයක් ප්‍රාර්ථනා කරනවා. ආයි අපි දවසක හම්බ වෙමු. හැමෝටම සුබ පතනවා. ලංකාවේ ඉන්න හැම දුවෙක්ටම පුතෙක්ටම හෙට දවසේ ඔයාගේ එක්සෑම් එකට හොඳට ලියලා හොඳට ෆේස් කරලා ඒ නමයක් ගන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න කියලා. good luck පුතේ හැමෝටම. අපි ආයෙම දවසක හම්බ වෙමු. සුබානාගතයක්.